මේ ඡායාරූපය නම් බොහෝ දෙනෙකුට හුරු පුරුදු ඇති. උපාධි ලෝගුවක් ඇඳගත් තරුණෙක් බස් රථයක් බලාපොරොත්තුෙන් ඇවිදින මොහොතක මේ සිදුවීම කැමරාවක සටහන් වෙනවා. හඳුනගන්න ඔහු නමින් කොරි පැට්‍රික්. උත්සාහවන්ත තරුණෙක්. කොරි තමන්ගේ උසස් අධ්‍යාපනයට තෝරගන්න විශ්වවිද්‍යාලය තිබුණේ සැතපුම් 10ක් පමණ දුරින්. ඉතින් ඔහුට හැම උදයකම එහි යන්න සිදුණා. අනෙක් අයගේ පවුලේ උදවියට වගේ කොරීගේ පවුලේ උදවියට මෝටර් රථයක් තිබුණේ නැහැ. කොරි හැමදාම අලුයම 4:30ට අවදි වෙනවා. ඔහුට බස් රථයකට නගින්න පුළුවන් වෙන්නේ උදේ 6ට විතර. පැයකට වඩා වැඩි කාලයක් ඔහුට යනවා විශ්වවිද්‍යාලයට යන්න. ඒත් විශ්වාස කරන්න ඔහු මේ විදියට අවුරුදු ගණනාවක් තමන්ගේ උපාධි සිහිනය වෙනුවෙන් වෙහෙසුණා. ඉතින් උපාධිය ලබා ගන්න දවස ආවා. ඔහු අනුගමනය කළේ තමන්ට පුරුදු දිනචරියාවම තමයි. බස් එකේමයි ඔහු ආවේ උපාධි ප්‍රදානෝත්සවයට. ආපහු ගෙදර ගියත් බස් එකේ. මේ ඡායාරූපය බස් රථ රියදුරෙක් සමාජ මාධ්‍යයට එක්කලා. එය ඉක්මනින් පැතිර ගියා. ඉතින් එක්තරා රංගන ශිල්පියෙක් ඔහුට තවත් සිහිනයකට ඉඩ දුන්නා. ඔහුට ලැබුණා මෝටර් රථයක්. ඔහුට ඒක දුන්නේ ඔහු උපාධි සිහිනය වෙනුවෙන් කළ කැපකිරීමට. ඉතින් මේ වගේ කතාවක් සමහර විට ඔබටත් ඇති. අත්හරින්න එපා ජීවිතය. හොඳම දේවල් ඔබට ලැබේවි. මහන්සිය, දුක හැමදේම දරාගෙන ඔබ ඉලක්කයට යන්න. කොච්චර ඉහළට ගියත් ඔබ ආව තැන අමතක කරන්න එපා. මේ ප්‍රවෘත්ති හැබැයි වෙනස්. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.